ආයිබෝන් වල හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම ඔයාලට අරගෙන ආවේ රටේ ඉඳි ගෙදර මම පැකට් කරලා හදාගන්න විදිය තමයි. ඉතින් එකතු වෙන්න වීඩියෝ එකත් සමගින්. ඒ වගේ මතක් කරනවා ඔයා තවමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරලා notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදියට තමයි රටේදී හොඳින් හොද ගන්න ඕනේ. මේ ගහෙන් කඩලා ගන්න රටේදී. ඉතින් මේක බාගෙට වේලා තියෙන්නේ. මේ විදියට පිරිසිදුට මම හොද ගන්නවා. හොදලා මේක දවස් දෙකක් විතර වේලා ගන්නවා. මේක වේලලා තියෙන නිසා අපිට දවස් දෙකක් වේලා ගත්තම ඇති. මොකද මෙහි තද රස නවු තියෙන නිසා. ඉතින් මේ ගෙදරට කෑමට අපිට හදාගන්න දෙයක් නිසා ටිකක් නිසා අපිට මේ විදියට හොදලා පිරිසිදුවට වේලලා හදාගන්න පුළුවන්. ඉතින් මේ විදියට හදාගත්තාම අපිට පුළුවන් මේක වේලලා පැකට් කරලා අවුරුදු දෙකක් විතර කල් තියාගන්න. ඉතින් මේකට අපි සිරප් මුකුත් එකතු කරන්නේ නැහැ. මේකම ටිකක් කල් යනකොට මේකෙම සිරප් එක හැදෙනවා. මේක ඔරිජිනල්. ඉතින් මම අවුරුදු ගාණක් තිස්සේ ලංකාවට යනකොට මේ විදියට ලෑස්ති කරගෙන ටිකක් අරගෙන යනවා. ඉතින් ඒ විදියට තමයි ගෙනියන්න මේ ලෑස්ති කරගෙන ඔයාලට පොඩි වීඩියෝ එකක් අරගෙන ආවේ බලන්න. මේ තියෙන දවස් දෙකකට පස්සේ වේලිලා. ඉතින් දැන් මම මේක පැකට් කරගන්න යනවා. පැකට් කරගන්නකොට ඔයාලට පුළුවන් මේකට උඩින් තලයට ටිකක් මේකට ඉහාගන්න. ඉහාගෙන පැකට් කරන්න පුළුවන් වේලපු තලයට. ඒ වගේම එක බැදලා තමයි ගන්න ඕනේ. ඒ වගේම මේක තලයට නැතුවත් මෙහෙමම පැකට් කරගන්න පුළුවන්. මම මේකට ගත්තේ අපි ඩීපේසර් එකේ කෑම දාන්න කියන පැකට් තමයි. ඉතින් ඒක හොඳට තද කරලා වහන්න පුළුවන්. කවර් වෙන විදිය පැකට් එකක් ඔයාලට පේනවා. මෙන්න මේ විදියට තමයි පැකට් වලට දාලා මම මේවා හොඳින් තද කරපුවාම මේකේ ජූස් එක වගේ හොඳට පැණි බේරිලා හිටිනවා දවස් දෙකක් විතර යනකොට. ඉතින් මගේ යාළුවන්ට අලුත් විදියේ වීඩියෝ එකක් තමයි මම අරගෙන ආවේ. මම හිතනවා ඔයාලට මේක සුවිශේෂී වීඩියෝ එකක් වෙයි කියලා. ඉතා මිල අධික දෙයක් තමයි අපේ ලංකාවේ නම්. ඉතින් මෙන්න මේ විදියට තමයි පැකට් කරලා මේක තද කරනකොට මේක දවස් දෙකක් විතර යද්දි මේකේ ජූස් ගතිය හොඳට හිටිනවා. හොඳටම නියම රසටම පිරිසිදුවට අපිට කන්න හදාගන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි බෑග් වලට අහුරලා ඒකේ වාතය ඉවත් කරලා හොඳින් සීල් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා කැමති විදියකට පුළුවන් මේක අසුරගෙන ස්ටෝර් කරගන්න. මේ තියෙන්නේ මම අසුරගත්තු විදිය තමයි. ඉතින් අවුරුදු දෙකක් වගේ කාලයක් ඇතුළත මේක නරක වෙන්නේ නැහැ. පරණ වෙන්න මේකේ සිරප් එක වැඩි වෙලා හොඳට අපිට ජූස් විදියට ලස්සනට පිරිසිදුවට අලංකාරව රසවත්ව තියාගන්න පුළුවන්. ඉතින් අර කලින් කිව්වා වගේ ඔයාලට තලයට බැදලා හෝ එහෙම නැතිනම් නිකන් වුණත් මේකට උඩින් එකතු කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මේකේ ඇතුළේ ෂීට් එක ඉවත් කරලා එකින් එක අරගෙන ඒකට ආල්මන්ඩ් වගේ යට ඇතුළට එකතු කරලත් සමහර මේක ඩෙකරේෂන් කරන්න කෑම වලට මේ වගේ කල් තියාගන්නවා. බටර් ආලේප කරලා ආල්මන්ඩ් ඇට වලට ඊට පස්සේ මේකේ මැද ඇට ෂීට් එක ඉවත් කරලා ඒකට ඇතුල් කරලා ලස්සනට හදා ගන්න. ඉතින් එක එක ක්‍රම වලට රටින්දි හදා ගන්නවා. මේ මම සාමාන්‍ය නෝමල් විදියට වේලලා පැකට් කරගත්තු ක්‍රමය තමයි. දවසකට රටින්දි ගෙඩි දෙකක් වගේ ඔයගොල්ලෝ ආහාරයට ගන්න. ඔයාලට ශරීරයේ ඉතා පෝෂ්‍ය මට්ටමක හොඳ සෞඛ්‍ය සම්පන්න මට්ටමක තියාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ඔයාලට ගොඩක්ම ස්තුතියි. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.